ආයිබෝන් යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් කෑම එක්ක රස බලන්න පුළුවන් රසවත් ගෝව සලාදයක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ ෆ්‍රයිඩ් රයිස් එක්ක, ඒ වගේම බිරියානි එක්ක, සෑන්ඩ්විච් වලට, ඊට අමතරව බර්ගර් වගේ දේවල් වලට මේක ගොඩක් හොඳින් ගැලපෙනවා. අපි නම් බලමු රසට, ලස්සනට ලේසියෙන්ම මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට ගෝව ටිකක් අරගෙන මේ විදියට පොඩි කෑලි වලට කපලා ලෑස්ති කරගන්නවා. ඊට අමතරව කපාගත තක්කාලි, අමු මිරිස්, ලොකු ලුණු, මාළු මිරිස් සහ සුදු ලුණු ලෑස්ති කරගන්නවා. මේ දේවල් පුංචි කොටු කෑලි වලට කපා ගන්න. එතකොට ලස්සනට අපිට මේක හදා ගන්න පුළුවන්. මේ ටික තමයි ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. ඊට පස්සේ මම මේ විදියට අපේ ගෝව එකට කපාගත එළවලු ටික දා ගන්නවා. ඉතින් මේක ගෝව සලාදයක් කියලා කිව්වට ඔයාලට කැමති විදියට මේ දේවල් අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ගෝව ගෙඩිය සුදු පාට හරිය ගන්නවා නම් හොඳ රසකට අපිට මේක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදියට ගම්මිරිස් කුඩු, ලුණු සහ දේ එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. ඔයාලා මේක සෑන්ඩ්විච් වලට, ඊට අමතරව බර්ගර් වගේ දේවල් වලට ගන්නවා නම් මේකට බටර් ටිකක් සහ අබ ක්‍රීම් ටිකක් එකතු කරගන්න. එතකොට තවත් හොඳ රසයක් මේකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් එළවලු බත් එක්ක එහෙම කනවා නම් මේකට කැමති නම් පොල් කිරි ටිකක් දාගන්න. එතකොට තවත් හොඳ රසයක් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලත් අනිවාර්යෙන් මේක හදලා බලන්න. කලින් කිව්වා වගේ ගොඩක් කෑම වර්ග එක්ක අපිට මේක රස බලන්න පුළුවන්. එහෙනම් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම බුදු සරණයි. දීපීටයි.